Hello friends, welcome all of you to English by English. In this video, we are going to learn new spoken English pattern. හරි අපි මේ වීඩියෝ එකෙන් අලුත් spoken English pattern එකක් ඉගෙන ගමු. ඔයාලා දන්නවා මේ spoken English pattern ඉගෙන ගන්න එකේ වැදගත්කම මොකක්ද කියලා. මොකද අපි මේ වගේ pattern සංඛ්‍යාවක් ඉගෙනගෙන තියෙනවා නම් අපිට ඉංග්‍රීසි භාෂාව හසුරවන්න ඇත්තටම ලේසි. අපිට ඉංග්‍රීසි කතා කරන්න ගොඩක්ම ලේසි වෙනවා. මොකද අපිට එතකොට ඉංග්‍රීසි හිත ඉන්න ඕනේ නැහැ කතා කරන්න. මේ වගේ පැටර්න් දන්නවා නම් අපිට ඒවා ඉබේම කතා විදි භාවිතා වෙනවා. ඒ නිසා මේ වගේ පැටර්න් විශාල සංඛ්‍යාවක් දන්නවා කියන්නේ ඔයාලට ඉංග්‍රීසි දින් කතා කරන්න පුළුවන් වෙනවා ඕනම කෙනෙක් එක්ක. ඒ වගේම තව කෙනෙක් කතා කරන දේක් ඔයාලට ලේසියෙන් තේරුම් ගන්නත් පුළුවන් වෙනවා. ඉතින් අපි අදත් ඒ වගේ පැටර්න් එකක් ඉගෙන ගමු අපි ඉංග්‍රීසි කතාව ලේසි කරවන්න. අද අපි ඉගෙන ගන්න පැටර්න් එක ඉගෙන ගන්න මෙන්න මේ වගේ අදහසක් ඉංග්‍රීසියෙන් කියන්නේ. මම ගියාට කමක් නැත්. මම ඇතුළට ආවට කමක් නැත්. මම ඔයාගේ පෑන ගත්තට කමක් නැත්. මෙන්න මේ වගේ යම් කිසි දෙයක් කමක් නැද්ද කියන අදහස දාලා කියන තමයි අපි අද මේ පැටර්න් එකෙන් ඉගෙන ගන්න. මම දන්නවා ඔයාලා ගොඩක් අය මේ වගේ අදහස් සිංහලෙන් කියනවා. ඉතින් අපි මේ වගේ අදහස් ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? ඉතින් අපි ඒක මේ පැටර්න් එකෙන් ඉගෙන ගමු. ඉතින් අපි එහෙනම් වීඩියෝ එකට ගිහින් බලමු මේ වගේ අදහසක් අපි හරියටම කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. එතකොට ඔයාලා දැනටමත් දන්නවා අපි අද මේ වීඩියෝ ඉගෙන ගන්නේ මම ගියාට කමක් නැද්ද? මම ඇතුළට ආවට කමක් නැද්ද? මම ඔයාගේ පෑන ගත්තට කමක් නැද්ද? මෙන්න මේ වගේ අදහසක් ඉංග්‍රීසියෙන් කියන විදිහ කියලා. ඉතින් අපිට මේකට යොදා ගන්න පුළුවන් ඉංග්‍රීසි පැටර්න් එක මොකක්ද? හරි මේ පේන ඔයාලට අපි මේකට යොදා ගන්න ඉංග්‍රීසි පැටර්න් එක. අපි do you mind කියන කොටස තමයි මේ කමක් නැද්ද කියන අදහස ගන්න භාවිතා කරන්නේ. එතකොට මේ do you mind කියන කොටස දාලා අපිට පුළුවන් මේ වගේ අදහසක් ඉංග්‍රීසියෙන් කියන්න. හරි අපි උදාහරණ කීපයක් බලමු මේක පැහැදිලි වෙන්න. එතකොට ඔයාලට මේක හොඳටම පැහැදිලි වෙයි. හරි අපි උදාහරණ වලට ආවම මම පළවෙනිම උදාහරණයක් කරන් තියනවා. මම කෑවට කමක් නැද්ද? ඔයාලා ඕන තරම් මේ කමක් නැද්ද කියන කොටස සිංහලෙන් භාවිතා කරනවා අනිත් එක ඉංග්‍රීසියෙන් භාවිතා කරන්නේ කොහොමද? මම කෑවට කමක් නැද්ද? do you mind if I eat? if කියන කොටස දාලා ඊට පස්සේ I eat කියන එක දානවා කෑවට කියනවට. එතකොට do you mind if I eat කියන්නේ මම කෑවට කමක් නැද්ද? එතකොට ඊළඟට මම ගියාට කමක් නැද්ද? do you mind if I go? do you mind කියලා මුලින් දානවා කමක් නැද්ද කියන එක ඉංග්‍රීසියේ if I go කියලා ඊට පස්සේ දානවා වාක්‍ය ඉතුරු කොටස විදිහට. කමක් නැද්ද කියන කොටස අපි සිංහලෙන් පස්සේ භාවිතා කරනකොට ඉංග්‍රීසියේදී අපි ඒක මුලට ගන්න. do you mind if I go කියන්නේ මම ගියාට කමක් නැද්ද? do you mind if I come in? මම ඇතුළට ආවට කමක් නැද්ද? යම් කිසි දෙයක් යම් කිසි කාමරයක් ඇතුළට යන්න උත්සාහ කරනවා. එතකොට ඔයාලා මම ඇතුළට ආවට කමක් නැද්ද? සිංහලෙදී ගොඩක් ප්‍රායෝගිකව භාවිතා කරනවා. ඒක ඉංග්‍රීසියෙන් අහන්නේ කොහොමද? do you mind if I come in? do you mind if I come? මම ඇතුළට ආවට කමක් නැද්ද? හරි. අපි මේකෙන් මේ උදාහරණ ටික සාකච්ඡා කරා. ඉතින් ඔයාලා කොහොමද මේක එදිනෙදා ජීවිතේදී භාවිතා කරන්නේ? අනිවාර්යෙන්ම ඔයාලා මේකෙන් තව උදාහරණ හදන්න ඕනේ. ඒක තමයි ඔයාලගේ බ්‍රේන් එක ප්‍රැක්ටිස් වෙන්නේ. යම් කිසි භාෂාවක් ඔයාලා ඉගෙන ගන්න උත්සාහ කරනවා නම් ඔයාලගේ බ්‍රේන් එක අනිවාර්යෙන්ම එහෙම නැත්නම් මොලේ අනිවාර්යෙන්ම ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඒකෝර තමයි දවසින් දවස ඔයාලගේ බ්‍රේන් එක ඩෙවලොප් වෙලා ඔයාලට භාෂාව හොඳින් හසුරවන්න පුළුවන් වෙන්නේ. මොකද මේ ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න තියනවා කියන්නේ ඔයාලට ලොකු වැලියු එකක්. එහෙම නැත්නම් වටිනාකමක් ඇඩ්. ඉතින් ඒ නිසා මේ වගේ පුංචි කොටස් උනත් ඔයාලට ගොඩක් වටිනා වෙන්න පුළුවන්. ඔයාලා මේ වගේ කොටසක් දානවා කියන්නේ කතා කරද්දී ඔයාලගේ ඉංග්‍රීසි භාෂාව කොච්චර දුරට දියුණු වෙලාද කියලා අනිත් එක්කෙනාට තේරෙනවා. ඉතින් ඒ නිසා මේ වගේ කොටස් අනිවාර්යයෙන්ම මතක තියාගන්න. හොඳට උදාහරණ හදලා මතක තියාගන්න. මේක ප්‍රැක්ටිස් කරන්න තියෙන එකම විදිය තමයි උදාහරණ හදන එක. එදිනෙදා මේක පාඩම් කරන එක. එදිනෙදා භාවිතා කරන එක. පාඩම් කරනකොට නම් මේක භාවිතා කරන්න ඕනේ. උදාහරණ හදන්න ඕනේ හැමදාම. නැත්තම් මේ වීඩියෝ එක බලලා ඔයාලා නිකන් හිටියට වැඩක් නැහැ. අනිවාර්යයෙන් මේක ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඔයාලා මේ වීඩියෝ එක බලලා නිකන් ඉන්නවා නම් ඇත්තටම මේ වීඩියෝ එක බලන්න නැති හිටියත් කමක් නැහැ. මොකද ඒකෙන් ඔයාලට වැඩක් වෙන්නේ නැහැ. ඇත්තටින් පුළුවන් තරම් මේක බලලා ප්‍රැක්ටිස් කරන්න. එදිනෙදා ප්‍රැක්ටිස් කරන්න. මේක පොඩි ලේසි දෙයක්. ඒත් ඔයාලා දවසට මේක ප්‍රැක්ටිස් කරනවා නම් ඔයාලට මේක ඉබේම පුළුවන් වෙනවා. මේ වගේ දෙයක් ඉගෙන ගත්ත කියලා ඔයාලට කවදාවත් ඒක අපතේ යන්නේ නැහැ. මොකද භාෂාව පුළුවන් කියන්නේ ඔයාලට ඕන තැනක ඕන දෙයක් බය නැතුව භාවිතා කරන්න පුළුවන්. හරි අපි තවත් උදාහරණ කීපයක් බලමු. හරි අපි උදාහරණ වලට ආවම මම ඔයාගේ පෑන ගත්තට කමක් නැද්ද? ඔයා යාළුවෙක්ගෙන් අහනවා මම ඔයාගේ පෑන ගත්තට කමක් නැද්ද? සිංහලෙන් ඕන තරම් අහනවා. ඒක ඉංග්‍රීසියෙන් අහන්නේ කොහොමද? do you mind if I take your pen? do you mind if I take your pen? මම ඔයාට කෝල් කරාට කමක් නැද්ද? ඔයා කාගෙන් හරි අහනවා මම ඔයාට කෝල් කරාට කමක් නැද්ද? ඒතකොට ඒක අපි අහන්නේ කොහොමද? do you mind if I call you? do you mind if I call you? මම ඔයාට කෝල් කරාට කමක් නැද්ද? do you mind if I call you? හරි එතකොට මම ඔයාලත් එක්ක සාකච්ඡා කරන්නේ මෙන්න මේ උදාහරණ පහ. දැන් ඔයාලා තවත් උදාහරණ හදන්න ඕනේ. අනිවාර්යෙන් මේ උදාහරණ හදලා යටින් කමෙන්ට් කරන්න. අපි වැරදි යට කමෙන්ට් සෙක්ෂන් එකෙන් සාකච්ඡා කරලා අපේ වැරදි නිවැරදි කරගන්න. එතකොට අපිට පුළුවන් අපේ
මේක තියෙන පැක්ටිස් එකත් වර්ධනය කරගන්න. හරි ඉතින් මේ වගේ වීඩියෝ ඉස්සරහට බලන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. පුළුවන් තරම් එදිනෙදා ජීවිතේදී මේ pattern එක භාවිතා කරන්න. ඒ වගේම හොඳට practice කරන්න. එතකොට ඔයාලට මේක ලේසියෙන්ම එදිනෙදා ජීවිතේදී භාවිතා කරන්න පුළුවන්. ඔයාලට මතක හිටීමත් වර්ධනය වෙනවා. හරි එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. එතකම් channel එක subscribe කරලා channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. So thank you for watching video. I will look forward to see you in next video. Please work hard to achieve your goal and practice your English day by day. Thank you.